සුබ දවසක්. ඔන්න ඔයාලට අදත් වටිනා කියන රැකියා ඇබෑර්තු රැසක සවිස්තරාත්මක විස්තර අරගෙන ඇවිල්ලා තියෙනවා. බලන්න ඔයාලා හොයන රැකියා ඇබෑර්තුව මෙතන තියෙනවද කියලා. තිබ්බ නැති වුණොත් ඉතින් මතක ඇතුව කමෙන්ට් සෙක්ෂන් එකේ කමෙන්ට් එකක් ලියලා තියන්න මොන පළාතකින්ද මොන වගේ රැකියාවක්ද හොයන්නේ කියලා. ඔයාලා මගේ චැනල් එකට තවමත් අලුත් කෙනෙක් නම් මතක ඇතුව චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරන්න. වීඩියෝ එක හොඳයි කියලා හිතුනොත් ඉතින් ලයික් එකක් දාන්න, කමෙන්ට් එකක් දාන්නත් අමතක කරන්න එපා. එහෙනම් වැඩි කතා නැතුව අපි යමු මේ විස්තර මොනවද කියලා බලන්න. රුමේනියා රැකියා ඇබෑර්තුවක් තමයි තියෙන්නේ. වෙල්ඩර්ස්ලාට 077යි 011 22යි 087යි 90 077යි 86යි 59යි 75යි 9. Kuwait, Dubai, Oman, Lebanon, Qatar ගෘහ සේවිකා ගෘහ කෝකිවරියන් අවශ්‍යයි කියලා තියෙනවා. 037යි 7යි 25යි 25යි 25 දුරකථන අංකය තියෙනවා, කතා කරලා බලන්න. මොරවක එන්ටර්ප්‍රයිසස් ආයතනයට රියදුරන් බඳවා ගන්නවලු. 077යි 7යි 44යි 55යි 46 දුරකථන අංකය. කොළඹ පිහිටි අපගේ සුපිරි වෙළඳසල් ජාලයේ සේවක ඇබෑර්තු 071යි 39යි 97යි 64යි 1 දුරකථන අංකය තියෙනවා, කතා කරලා වැඩේ කරගන්න. ශ්‍රී ලංකා වරාය අධිකාරියේ පුරප්පාඩු රැසක් තියෙනවා. දුරකථන අංකය නම් යාළුවනේ දීලා නෑ. මං අනිවාර්යෙන් දුරකථන අංකය කමෙන්ට් සෙක්ෂන් එකේ කමෙන්ට් එකක් විදිහට ලියලා තියන්නම්. බලන්න අංශ කිහිපයකට මෙයාලා බඳව ගන්නවා. රැකියා ඇබෑර්තු කියලා හෙඩ්ලයින් එකේ තියෙනවා. බලන්න වැඩි විස්තර ඩිස්ප්ලේ එකේ තියෙනවා. 076යි 49යි 69යි 7යි 99 දුරකථන අංකය. බලන්න වැඩි විස්තර තියෙනවා ඩිස්ප්ලේ එකේ. ලිපි ද්‍රව්‍ය බෙදා හරින ලොරි රථයක සහ ලොරි සහායකයින් අවශ්‍යයි. 077යි 25යි 86යි 397 දුරකථන රැකියා අවස්ථා කියලා තියෙනවා. සීමා සහිත විද්‍යුත් සේවා සමුපකාර සමිතියේ බාහිර අයදුම්පත් කැඳවයි. තනතුරු 17ක් සඳහා කියලා තියෙන්නේ. දුරකථන අංකය යාළුවනේ මං හොයලා කමෙන්ට් සෙක්ෂන් එකේ තියන්නම්. මෙතන දුරකථන අංකය පේන්නේ නෑ. විශ්වාසයෙන් රට යන තැනක් ඔබත් හොයනවද කියලා හෙඩ්ලයින් කරලා තියෙනවා. කටාර් රාජ්‍යයේ ප්‍රධාන පෙළේ ආයතන කිහිපයකට ඇබෑර්තු රැසක් තියෙනවලු. කම්කරු රියදුරන් වගේ ඒවා තියෙන්නේ. දුරකථන අංකය යාළුවනේ දීලා නැහැ. මං ඩිස්ප්ලේ එකේ අනිවාර්යෙන් සඳහන් කරන්නම්. අංශ කිහිපයකට මෙයාලා බඳව ගන්නවා බලන්න. රැකියා ඇබෑර්තු කියලා හෙඩ්ලයින් කරලා තියෙනවා. නිෂ්පාදන සහායක පිරිමි පුහුණු නුපුහුණු දෙපාර්ශ්වයෙන් බඳව ගන්නවලු. 070යි 68යි 6යි 66යි 35.